සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාට ඇත්තටම මේ දවස්වල ඉතා විශේෂ තරගාවලියක් කරනවා. ඒ තමයි ටාටා ස්ටීල් ටූර්නමන්ට් එක, නැත්නම් අපි කියන වයිකන්සි ටූර්නමන්ට් එක. මේක 87 වෙනි වතාවට වගේ තමයි මම හිතන්නේ පැවැත්වෙන්නේ. මේක ඉතා විශේෂ තරගාවලියක්. මේක ඉතා විශේෂ ක්‍රීඩකයෝ රාශියක් සෙල්ලම් කරනවා. මේකේ තරග ගැන විස්තර විචාරයක් දෙන්න තමයි මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ සිංහල මාධ්‍යෙන්. මේකේ දවසින් දවස තොරතුරු මට දෙන්න බැරි වුණා. ඇත්තටම මම මේක විශ්ලේෂණය කරන ආකාර තුනකට. එහි පළමු ආකාරය තමයි මෙහි මට හිතෙන ආකාරයට මැනුවල් ඇනලිසිස් එකක් කරනවා. ඊට පස්සේ දෙවන ආකාරය තමයි මේකේ ඕපනින් බුක් ඇනලිසිස් එකක් කරනවා. ඊට පස්සේ මේක එන්ජින් එක ඇනලයිස් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. රයිට්. එහෙනම් අපි යමුමු. රයිට්. අපි තරගෙන් තරගය අවධානය යොමු කරමු. මේකේ පළවෙනි දවසේ තරග ටික තමයි මුලින්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකේ පළවෙනි තරගයේ හරිකිෂ්ණ පෙන්තාල vs අර්ගාසි අර්ජුන්ගේ තරගය ගැන කතා කරොත් හරිකිෂ්ණ පෙන්තාල 2695යි, අර්ගාසි අර්ජුන් 2801යි රේටින් එක. අපි තරගය ගැන කතා කරමු. දෙන්නම ඉන්දියානු ක්‍රීඩකයන් දෙදෙනෙක්. රයිට්. හරිකිෂ්ණ ඊපෝලින් සෙල්ලම් කරනවා. ඊපෝ C5 knight f3 d6. ඔව් මේක ඇත්තටම සිසිලියන් ආරක්ෂක ක්‍රමයත් එක තමයි යන්නේ. ඊපෝ C5 d6 knight c3 කියන මූව එක ප්ලේ කරනවා මෙතනදී පෙන්තාල හරිකිෂ්ණ. සාමාන්‍ය මූව කියන්නේ d4 c cut d4 knight cut d4 knight f6 knight c3 a6 whatever bishop g5 bishop e3 වෙනස් වෙනස් ideas ගොඩාක් තියෙනවා. කොහොම හරි මේ තරගයේදී මෙයා සෙල්ලම් කරන්නේ නයිට් C3 කියන මූව එක. මේක ටිකක් සර්ප්‍රයිසින් මූව එකක් වගේ වෙන්න පුළුවන් අර්ගාසි ඔරිජින්ට. නමුත් ඔබට පේන කාල වේලාව ගත්තොත් එතරම් වෙලාවක් දෙන්නම යූස් කරලා නැහැ. මේක තරගය පටන් ගන්නේ 1:40කින්. පැය 1 විනාඩි 40කින් කොහොම හරි නයිට් C6 ප්ලේ කරලා තියෙනවා. D4 කියන මූව එකට දැන් ගිහින් තියෙනවා ගේම් එක. C cut D4 knight cut D4 මේක සාමාන්‍ය ක්ලාසිකල් සිසිලියන් වල තමයි ගේම් එක කන්වර්ට් වෙලා තියෙන්නේ. දැන් මෙතන සාමාන්‍ය මේන් මූව එක bishop G5 අපි මේක රිච්ටර් රවුස් ඇටැක් කියන සෙටප් එකට හැරෙන්න පුළුවන්. මේ වගේ යන්න පුළුවන් මම හිතන්නේ. කොහොම හරි මෙතන මෙයා ඇදලා තියන්නේ bishop e2 කියන මූව එක, සාමාන්‍ය මූව එකක්. bishop e2 ක්ලාසිකල් සිසිලියන් වල තමයි මේක කන්වර්ට් වෙන්න යන්නේ. කොහොම හරි g6 bishop පියන්චිටෝ කරනවා මෙතනදී අර්ගාසි අර්ජු. මේක ටිකක් ඩ්‍රැගන් සෙටප් එකකට කන්වර්ට් වෙන්න තමයි යන්නේ. මෙතනදී මෙයා bishop e3 කියන මූව එක ප්ලේ කරනවා, bishop g7 ප්ලේ කරනවා. සාමාන්‍ය මෙතන බෙස් මූව, සාමාන්‍ය මෙතන නෝමල් මූව එක කාසල්ස්. හැබැයි මෙතනදී හරිකිෂ්ණ පෙන්තාලා queen d2 කියන මූව එක සෙල්ලම් කරලා තියෙනවා. එයාගේ අයිඩියා එක සමහරට bishop h6 වෙන්න පුළුවන්, h4 h5 වගේ අයිඩියාස් වෙන්න පුළුවන්, සමහරට long castle කරන්න පුළුවන්. අර්ගාසි අර්ජුන් ෂෝට් කාසල් කරලා තියෙනවා, long castle කරලා තියෙනවා දෙන්න. ඔය විදිහට දෙන්න පොසිෂන් එක අරගෙන තියෙනවා. මේ වෙලාවේදී ඇත්තටම මේ වෙලාවේදී D5 ස්කෑක පිළිබඳ පොඩි චකිතයක් තියෙනවා. D5 කියන මූව එක ගොඩක් කලාවට බෙස් මූව එකක් වෙන්න පුළුවන්. මොකද බිෂොප් C4 වලට ඇවිත් නැති නිසා මෙතන D5 ස්කෑගේ කන්ට්‍රෝල් එක අඩුයි. මෙතන අර්ගාසි අර්ජුන් D5 කියන මූව එක සෙල්ලම් කරලා තියෙනවා. තාමත් දෙන්නම ක්වික් මූව්ස් සෙල්ලම් කරන්නේ. මේ වෙලාවේදී හරිකිෂ්ණ පෙන්තාලා ඉමීඩියට්ලි bishop f3 කියන මූව එක ප්ලේ කරනවා. very interesting මූව එකක්. සාමාන්‍ය අපිට මෙතන e cut d5 වගේ moves තමයි ගොඩක් කලාවට අපේ ඔළුවට එන moves. හැබැයි e cut d5 knight cut d5 වගේ moves. හැබැයි මෙයා මෙතනදී සෙල්ලම් කරලා තියෙනවා bishop f3 කියන මූව එක. bishop f3 කියන මූව එකත් එක්ක එයා ගේම් එක ඉස්සරහට ගෙනින් තියෙනවා. මේ වෙලාවේදී D cut T4 කියන මූව එකට යනවා. ඊ타මත්ම විනාඩි 24ක් හිතලා අර්ගාසි අර්ජුන් D කින් E4 කැප්චර් කරලා තියෙනවා. මේ වෙලාවේදී knight gets C6 කපලා තියෙනවා හරිකිෂ්ණ පෙන්තාලා. විනාඩි 2ක් පමණයි. තාමත් හරිකිෂ්ණ පෙන්තාලා එයාගේ රෙපර්ටුවර් එකේ ඉන්නේ. ඉමිඩියට්ලි queen c7 කියන මූව එක සෙල්ලම් කරලා තියෙනවා කොහොම හරි. queen and queen කපන්න පුළුවන්. queen and queen කැපුවොත් එහෙම මම හිතන්නේ rook and d2 කපන්න පුළුවන්. b and c6 ගත්තොත් එහෙම knight ගෙන් e4 ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන්
white හොඳ ගතියක් පේනවා මේ පොසිෂන් එක තුල clear weakness එකක් තියෙනවා C6 pawn right කොමාරි මෙතනදී අර්ගාසි අර්ජුන් queen c7 play කරලා තියෙනවා knight king e7 කපලා තියෙනවා queen e7 කපලා තියෙනවා bishop e2 ඇදලා තියෙනවා right ඔය විදිහට පොසිෂන් එක ඇවිත් තියෙනවා මේ වෙලාවේදී දෙන්නම දැනට equal පොසිෂන් එකක් තියෙන්නේ මෙතනදී අර්ගාසි අර්ජුන් play කරනවා ටිකක් අමුතු move එකක් එයා play කරනවා knight g4 කියන move එක එයාගේ අදහස bishop එයාගේ ගැනීම තමයි එයාගේ අදහස right ලයිස් ගෑස් බිෂප් දීලා තියෙනවා බිෂප් බිෂප් කපලා තියෙනවා රයිට් මේ වෙලාවේදී බිෂප්ගෙන් රුක්ට ඇටැක් වෙලා තියෙනවා බිෂප්ගෙන් රුක්ට ඇටැක් වෙලා තියෙන මේ මොහොතේදී ඇත්තටම ගොඩක් වෙලාවට අපිට අපි බලන්නේ මේ රුක්ක බේරගන්නේ කොහොමද නයිට් බේරගන්නේ කොහොමද හැබැයි මේකෙදී හරිකිෂ්ණ පෙන්තාලා ඉන්ටර්මීඩියට් මූව එකක් හොයාගෙන තියෙනවා queen d6 කියන මූව එක queen d6 කියන මූව එක මොකද bishop ගෙන් d1 කපන්න බෑ queen ගෙන් e7 කපලා queen කැපෙන නිසා කොහොම හරි මෙයා queen එක queen කැපුවොත් එම rook ගෙන් rook ගන්න පුළුවන් ගේම් එකේදී අර්ගාසි අර්ජුන් කියන රේටිව් වැඩි ප්ලේයර් එයා බලාපොරොත්තු වෙනවා ගේම් එකේ මොමෙන්ටම් එක තියාගෙන ඉන්න එයා ඒක නිසා queen තියාගෙන ඉන්න try කරනවා queen e8 පෙන්තාල හරිකිෂ්ණ rook d2 play කරනවා මේ වෙලාවේදී rook c8 කියන මූව එකට යනවා අර්ගසි අර්ජුන් එයාට ප්ලේ කරන්න පුළුවන් මූව එකක් තමයි bishop cut c3 b cut c3 queen a4 king b2 වගේ අයිඩියා එකක් rook c8 වගේ මෙතන white bit better හැබැයි මේක ඇත්තටම මේ okay පොසිෂන් එක කොහොම හරි මෙතනදී මෙයා rook c8 මූව එක ප්ලේ කරනවා මෙතනදී පෙන්තාල හරිකිෂ්ණ bishop d4 ප්ලේ කරනවා එයාගේ අයිඩියා එක තමයි black ට තියෙනවා bishop pair එක bishop pair එක වටිනාකම දෙන බිෂොප්ලා දෙන්න හැම වෙලෙම ඉද්දි හරිකිෂ්ණ පෙන්තාලා එක තේරුම් ගන්න බිෂොප්ලා දෙන්න එක්ස්චේන්ජ් කිරීම තමයි යාගේ අදහස. එයා බිෂොප් d4 දානවා. බිෂොප් එක්ස්චේන්ජ් කරගන්න. ඒ වගේම මේක වීක්නස් එකක් වගේ e4 pawn. මේ වෙලාවේදී අර්ගසි අර්ජුන් රුක් d8 කියන මූව එක ප්ලේ කරනවා. මේ වෙලාවේදී පෙන්තාලා හරිකෘෂ්ණ ප්ලේ කරනවා හරිම ලස්සන මූව එකක්. සාමාන්‍යයෙන් අපි දන්නවා ඉත්තන්ගේ වැලියු එක අනුව කුයින්ගෙන් රුක්ක කපන එක හොඳ නැහැ කියලා. හැබැයි මෙයා කුයින්ගෙන් රුක්ක කපනවා. මේක ඉතාමත්ම හොඳ බ්‍රිලියන්ට් මූව එකක්. හිතනවා කුයින්ගෙන් කුයින් කැපුවම බිෂොප්ගෙන් බිෂොප් කපනවා. දැන් ඇත්තටම වෙලා තියෙන වැඩේ තමයි රුක්ගෙන් කුයින්ට ඇටැක් වෙලා තියෙනවා. ඒ වගේම බිෂොප්ගෙන් රුක්ට ඇටැක් වෙලා තියෙනවා. queen d2 කැපුවොත් එම king d2 king එක කැපුවොත් knight cut e4 කරන්න පුළුවන් මෙතන healthy pawn up එකක් තියෙනවා white එතකොට white මේක win එකට ගෙනියන්න පුළුවන් කොහොම හරි මේ වෙලාවේදී මෙයා queen අහක් කරන් තියෙනවා ඊට පස්සේ bishop ගෙන් f8 කපලා තියෙනවා මේ වෙලාවේදී සාමාන්‍ය අපේ moves තමයි king f8 or queen f8 හැබැයි මෙතනදී අර්ගසි අර්ජුන් e3 කියන මූව එක ප්ලේ කරලා තියෙනවා ගෙන් e3 කපලා තියෙනවා king f8 කපලා තියෙනවා රයිට් රුක් e1 ප්ලේ කරලා තියෙනවා හරිකිෂ්ණ පෙන්තාලා හරිකිෂ්ණට මේ වෙලාවේදී රුක්ලා දෙකට පෝන් ඉන්නවා අර්ගසි අර්ජුන්ට queen ඉන්නවා queenට ලකුණු 9යි රුක්ලා දෙකයි පෝන්ට 5යි 5යි 10යි 10යි 1යි 11ක වටිනාකමක් තියෙනවා ඒ කියන්නේ පෙන්තාලා හරිකිෂ්ණට මේ වෙලාවේදී වැලියු එක ගත්තොත් එයාට ඉත්තන්ගේ වැලියු ගත්තොත් වැඩි වෙලා තියෙනවා queen e5 centralization queen කරනවා ඒ වගේම h2 කොටුවට attack කරනවා g3 pawn ගාලා එයාව guard කරගන්නවා bishop e6 වලට play කරනවා a3 play කරනවා right king g7 වලට එනවා රුක්ක d4 වලට දාලා තියෙනවා queen h5 වලට ඇවිත් තියෙනවා h2 pawn attack කරනවා හරිම ලස්සන ඩිපෙන්ඩ් එකක් රුක් e2 දාලා ඩිපෙන්ඩ් කරනවා හේතුව තමයි මෙතන නයිට් ගෙන් මෙයාව ප්‍රොටෙක්ට් කරනවා මේ නයිට්ට පන්නන්න විදිහක් නැහැ ලේසියෙන් පන්නන්න ආකාරයක් පේන්නේ නැහැ රයිට් queen f3 වලට ගේනවා queen f3 වලට ගෙනාවට දැන් a5 b5 b4 ආවට මේක තේරුමක් වෙන්නේ නැහැ b3 ප්ලේ කරනවා මුලින්ම chess game එකේ වැදගත්ම ෆැක්ට් එක තමයි king safety ඒක තමයි මෙයා කරන්නේ h5 ප්ලේ කරනවා king on d2 වලට එනවා queen f6 වලට ප්ලේ කරනවා a4 right white slowly එයාගේ position එක build up කරනවා b6 play කරනවා රුක්ක d2 වලට play කරනවා queen e5 දානවා e4 play කරනවා ඊට පස්සේ king h6 වලට දානවා දැන් රුක්ක d6 වලට play කරනවා මෙතන ඇත්තටම best move එකක් තියෙනවා rook d5 හෙට තමයි bishop cut d5 cut d5 මේක සමහර විට
වයිට්ට දිනන්න පුළුවන් පොසිෂන් එකක් කොහොම හරි එයා රුක් D6 ප්ලේ කරන්න කින් G7 එනවා ආයෙ රුක් D4 එනවා කින් H6 මෙතනදී දැන් වයිට් ගොඩක් හැපි පොසිෂන් එක ඩ්‍රෝ කරන්න හැබැයි සෝරි බ්ලැක් ගොඩක් හැපි පොසිෂන් එක ඩ්‍රෝ කරන්න හැබැයි වයිට් ඩ්‍රෝ එකට කැමති නැහැ knight D5 ප්ලේ කරනවා bishop G4 එනවා knight E3 bishop E6 king A2 වලට ප්ලේ කරනවා queen G5 knight නැවත D5 H4 මෙතන ඇත්තටම ඩිෆෙන්ඩර් හදන්නේ ඩිෆෙන්ඩර් පීසස් ඔක්කොම එක්ස්චේන්ජ් කරලා ගේම් එක ඩ්‍රෝ එකට හරවන්න වගේ තමයි try කරන්නේ. එයා පීසස් එක්ස්චේන්ජ් කරන තමයි H4 ප්ලේ කරන්නේ. G ගෙන් H4 Queen ගෙන් H4 Knight C7 වයිට් ගේ අයිඩියා එක හරියම පැහැදිලි. එයා try කරනවා Knight ගෙන් E6 එක capture කරන්න. Knight ගෙන් E6 capture කරලා රුක්ලා දෙකත් එක්ක මෙතන එයාගේ පාස් පෝන් කෙනෙක් හදාගෙන එයා සරලව ගේම් එක ජයග්‍රහණය කරන්නේ. එහෙනම් අර්ගාසි අර්ජුන් කැපිටන් බිෂොප් දෙන්නේ. එයා බිෂොප් H3 වලට ප්ලේ කරනවා. රුක් D3 වලට ඇටැක් කරනවා. ආයි බිෂප් G4 දානවා. knight B5 දාලා A7 පෝන්ට ඇටැක් කරනවා. queen E7 වලට ගේනවා. මෙතනදී knight D6 එනවා. මේක අපි කියනවා ඔක්ටපස් knight කෙනෙක්. ඔක්ටපස් කියන්නේ අපි දන්නවා බූ වලට. බූ වලෙක් වගේ මුළු පොසිෂන් එක මෙයා ඩොමිනේට් කරන් ඉන්නවා D6 කොටුවට එලා. queen F6 දැම්මම මෙතනදී E5 කියන මූව එක ප්ලේ කරනවා. මෙතන queen cut E5 කියන මූව එක possible නෑ. අපි දන්නවා මේක ඩබල් ඇටැක් එකක්, simply fork එකක්. ඒක නිසා Queen F1 වලට එනවා. Queen F1 වලටම රුක්ක D4 වලට දාලා ඇටැක් කරනවා. Bishop E6 වලට ප්ලේ කරනවා. රුක් H4 check කරනවා. මෙතන හරිම ලස්සන ඇනලිසිස් එකක් තියෙනවා. King G7 ගියොත් එහෙම knight E8 check, King F8 down, knight F6. මම හිතන්නේ මෙතන රුක් H8 King G7 රුක් G8 mate idea එක තියෙනවා. ඒ වගේම රුක් D8 King E7 රුක් E8 mate idea එක තියෙනවා. කොහොම හරි මෙතනදී මෙයා රුක් H4 කරාම king G5 වලට යනවා රුක් E4 වල ගාඩ් කරනවා ආයි king H6 වලට යනවා දැන් ආයෙත් බ්ලැක් අර්ගස් අර්ජුන් බලාපොරොත්තු වෙන ගේම් එක ඩ්‍රෝ කරගෙන තරගය නිමා කරගන්න king B2 වලට ප්ලේ කරනවා queen C1 එක නවත්තනවා G5 ප්ලේ කරනවා knight නැවත B5 වලට ප්ලේ කරනවා bishop F5 රුක් ඇටැක් කරනවා රුක් E2 වලට ගේනවා අනිවාර්යයෙන්ම මේ රුක්ලා දෙකක් ඉදි රුක්ලා දෙකට රුක්ලා දෙක ගාඩ් වෙලා තියෙන එක ගොඩක් වෙලාට වැදගත් වෙනවා බිෂප් G4 එනවා රුක් G2 වලට ඇටැක් කරනවා queen E1 දැම්මම knight D4 වලට දානම් හේතුව තමයි queen E5 කපන්න බෑ රුක්ගෙන් රුක්ගෙන් G4 කපන නිසා queen E4 දානවා මේ වෙලාවේදී king A2 වලට ප්ලේ කරනවා right කොහමරි බිෂප් H5 වලට ප්ලේ කරනවා මෙතනදී මේ E5 පෝන් දැන් කැපෙන්නේ නැහැ E5 මොකද E2 වලට දාන්න බිෂප් ගෙන් ඇටැක් කරලා තියෙනවා E5 පෝන් ගාඩ් කරන්න පුළුවන් එකම විදිය තමයි knight C6 වලට දාන්න ඒක ඉතාමත් හොඳ මූව් එකක් queen බිෂප් G6 තමයි ප්ලේ කරන්නේ queen H6 කපන්න බෑ රුක් D6 චෙක් කරන නිසා මෙතන බිෂප් G6 වලට දාලා තියෙනවා knight E7 ප්ලේ කරනවා එයාගේ අදහස තමයි knight ගෙන් මේ බිෂප් කපා ගන්න තමයි යන්නේ කුයින්ගෙන් E5 කැපුවොත් එහෙම knight ගෙන් G6 කපන්න පුළුවන් king ගෙන් G6 කැපුවොත් H4 කියන මූව එක තියෙනවා f ගෙන් G6 කැපුවොත් මෙතන සරලව රුක්ක G4 දාලා next රුක් G2 ඇවිල්ලා G5 පෝන් කපාගෙන තරගය පහසුවෙන්ම ජයග්‍රහණය කරන්න පුළුවන් white මෙයා බිෂප් තවදුරටත් තියාගෙන ඉන්න බලනවා knight G8 check කරනවා king G6 knight E7 check කරනවා king H6 මේ වෙලාවේදී හරියම හොඳ මූව එකක් ප්ලේ කරනවා පෙන්තාල හරි ක්‍රිෂ්ණ H4 කියන මූව එක එයා ප්ලේ කරනවා අයිඩියා එක තමයි G ගෙන් H4 කැපුවොත් එහෙම knight G8 king H7 or knight F6 fork එකක් ඇවිල්ලා queen කැපෙනවා මෙයා කොහොම හරි queen cut H4 කරත් එහෙම නැවතත් fork එකක් තියෙනවා king tie queen tie මෙයා G4 ප්ලේ කරනවා knight G8 check කරනවා king G6 ආයි knight F6 queen attack කරනවා queen F3 වලට ප්ලේ කරනවා නැවතත් queen cut E5 කරොත් එහෙම knight cut G4 bishop cut G4 මේක ඉතාමත්ම පහසුවෙන් white ජයග්‍රහණය කරන්න පුළුවන් රුක්ලා දෙකත් එක්ක සහ safe king එක කොහොම හරි මෙයා queen F3 එනවා රුක්ක G1 වලට ප්ලේ කරනවා අයිඩියා එක next රුක් මේ මෙතෙන්ට ඇවිල්ලා මේක attack කරනවා king H6 වලට ප්ලේ කරනවා රුක් ප්ලේ කරනවා queen F5 මෙයාගේ අදහස තමයි knight cut G4 කරාට පස්සේ bishop cut G4 කරලා rook cut G4 කරලා queen cut A2 කරන්න තමයි යන්නේ. කොහොම හරි ඒක කරන්නේ නැහැ මෙයා king B1 ඉතාමත් හොඳ මූව් එකක් පෙත්තල හරි ක්‍රිෂ්ණ ප්ලේ කරනවා bishop G6 ප්ලේ කරාම
H5 කියන මූව එක පෙන්තල හරිකෘෂ්ණ ප්ලේ කරනවත් එක තරගේ නිමා වෙනවා හේතුව තමා මෙතන බිෂප් කට් H5 කර රුක් H1 දාලා රුක් කට් H5 කරන්න පුළුවන්. ඒ වගේම මෙතන බිෂප් H7 ගියොත් එහෙනම් මම හිතන්නේ නයිට් කට් G4 ගොඩක් දුරට මේකේ ක්වීන් ඩවුන් වෙන්න ප්‍රවණතාවයක් තියෙනවා. කොහොම හරි මේ විදිහට ඉතා තියුණු තරගයකට පස්සේ තියුණු තරගයට පස්සේ පෙන්තාල හරි ක්‍රිෂ්ණා තරගය ජයග්‍රහණය කරනවා. රයිට්. ඔය විදිහ තමයි මේ තරගය නිමා වෙන්නේ. පළවෙනි තරගය විදිහට පෙන්තාල හරි ක්‍රිෂ්ණා අර්ගාසි අර්ජුන් එක්ක තරගය ජයග්‍රහණය කරනවා. මේක අපි ඕපනින් වයිස් පීටුම බැලුවොත් එහෙම ඕපනින් වයිස් ගැන කතා කරොත් මේකෙදි තරගය e4 c5 knight f3 d6 knight c3 සාමාන්‍යයෙන් මම කිව්වා මෙතන d4 යන්නේ කියලා d4 c card d4 knight card d4 knight f6 knight c3 a6 ඔය වගේ යන්න පුළුවන්. හැබැයි මෙතනදී යන්නේ knight c3 මූව එක knight c6 තමයි අර්ගාසි අර්ජුන් ප්ලේ කරන්නේ. එයාට ප්ලේ කරන්න පුළුවන් ඔප්ෂන් එක knight f6 d4 c card d4 knight card d4 a6 නැවත එයාට කන්වර්ට් වෙන්න පුළුවන් ලයින් එකට. හැබැයි මම හිතන්නේ එයා knight f6 ප්ලේ කරන්න නැති හේතුව තමයි සමහරට මෙතන ඔප්ෂන් එකක් තියෙනවා පෙන්තලා හරිකෘෂ්ණට bishop c4 කියන ඔප්ෂන් එක තියෙනවා මම හිතන්නේ. කොහොම හරි whatever reason එයා knight c6 play කරනවා d4 c card d4 knight card d4 knight f6 bishop e2 කියන move එක තමයි play කරන්නේ bishop g5 මෙතන Richter house attack තමයි සමාන main line එක e6 queen d2 a6 triple o bishop d7 f4 ඔයාලා කියන්න පුළුවන් මේක අපි කියන Richter house attack ඒක තමයි main line එක මෙයා bishop e2 play කරනවා G6 කියන ඔප්ෂන් එකට න සිසිලියන් ඩ්‍රැගන් පොසිෂන් එකට තමයි මෙතන කන්වර්ට් වෙන්න යන්නේ. බිෂප් E3 ප්ලේ කරනවා. සාමාන්‍යයෙන් කාසල් තමයි බෙටර් කාසල් තමයි වැඩිපුර ප්ලේ කරපු මූව එක. හැබැයි මෙතන බිෂප් E3 කියන මූව එක ප්ලේ කරනවා. ඊට පස්සේ බිෂප් G7 ප්ලේ කරනවා. කාසල් තමයි නැවතත් Queen D2 කියන මූව එකට යනවා. කාසල් කරනවා, ට්‍රිපල් O කරනවා. මේ වෙලාවේදී ඔප්ෂන්ස් තියෙනවා knight card d4 bishop card d4 bishop p6 වගේ ඔප්ෂන්ස් කොහොම හරි මෙතනදී ඔව් මෙතනදී d5 කියන මූව එක තමයි තෝරගන්නේ bishop f3 කියන මූව එකත් එක්ක අතර මෙතන ඕපනින් එකේ කාර්යභාරය ඉවර වෙනවා රයිට් ඕපනින් එකේ කාර්යභාරය ඉවර වුණාට පස්සේ අපි මේ තරගය බලන්න වෙන්නේ කොහොමද එන්ජින් වෙරියේෂන්ස් එක්ක මේක අපි කතා කරන්නේ කොහොමද කියන එක ගැන තමයි අපිට කතා කරන්න සිද්ධ වෙන්නේ e4 c5 knight f3 d6 d4 knight c3 ප්ලේ කරන්නේ e5 කියන මූව එක යට ප්ලේ කරන්න පුළුවන් knight c6 හදලා තියෙනවා d4 c card d4 knight card d4 knight f6 okay bishop e2 g6 bishop e3 bishop g7 queen d2 castles right මෙතෙන්ට එනවා ඊට පස්සේ මේ පොසිෂන් එකේ මෙයා d5 අදින තැනට එනවා දැන් මේ වෙලාවේදී white තාමත් එයාගේ ප්ලස් එකේ කාර් ඒ විදිහටම තියෙනවා d5 කියන මූව එක තමයි ප්ලේ කරලා තියෙන්නේ bishop f3 කියන මූව එක මෙතනදී පෙන්තාල හරිකෘෂ්ණ ප්‍රෙපර් කරලා තියෙනවා right bishop f3 කියන මූව එක ටික ටික උඩට එනවා right bishop f3 කියන මූව එක ප්ලේ කරලා තියෙනවා right මෙතනින් තමයි ගේම් එකේ වෙනස් වෙන තැන යන්නේ d ගෙන් e4 කපනවා knight ගෙන් c6 කපනවා Queen C7 ඔබට පේනවා ඇති දෙන්නම ගොඩක් වෙලාට engine moves වගේම ඇදලා තියෙනවා. ඒක තමයි මේ දක්ෂ ක්‍රීඩකයන්ගේ ආකාරය. Knight ගෙන් E7 කපලා තියෙනවා පෙන්තාල හරිකෘෂ්ණ. right Queen ගෙන් E7 Bishop E2. right මේ වෙලාවේදී Knight G4 තෝරගත්තා. Bishop ගෙන් G4 Bishop ගෙන් G4 Queen D6 ඇත්තටම only move එකක් only move එක ඇත්තටම මේ වෙලාවේදී හොයලා තියෙනවා. පෙන්තාල හරිකෘෂ්ණ. Queen ගෙන් Queen එක අප්චර් කරලා නැහැ රුක් Queen E8 වල දාලා තියෙනවා ඒක ටිකක් දුරට බෑඩ් මූව් එකක් රුක් D2 ඇදලා තියෙනවා Bishop ගෙන් C3 කපන්න පුළුවන් මෙයා රුක් C8 වල දාන්නේ ඒ වෙලාවේදී ඔප්ෂන්ස් තියෙනවා Bishop D4 මෙයා තෝරගන්නවා ඉතාමත් හොඳ මූව් එකක් රුක් D8 දැම්මම මෙයා මේ වෙලාවේදී ඩිසයිඩ් කරනවා Queen එක සැක්‍රිෆයිස් කරන ඉතාමත් හොඳ බ්‍රිලියන්ට් මූව් එකක් Queen ගෙන් D8 කපලා තියෙනවා Queen ගෙන් D8 Bishop ගෙන් G7
රයිට් Queen E8 වලට ප්ලේ කරලා තියෙනවා. තව ඔප්ෂන්ස් තියෙනවා මෙතන අතන Queen E8 තමයි මෙතන ප්ලේ කරලා තියෙන්නේ. Bishop ගෙන් F8 කපලා තියෙනවා. E3 කියන මූව එකට ගිහින් තියෙනවා. F ගෙන් E3 King F8 E3 ටාගට් එක rook E1. රයිට් මේ වෙලාවේදී අපිට පේනවා white ඉතාමත්ම හොඳයි පොසිෂන් එක. Queen E5 pawn ට attack කරනවා G3 Bishop E6 A3 right King G7 Rook D4 Queen H5 H2 pawn attack කරනවා Rook E2 ඉතාමත්ම හොඳ move එක නැවත Queen F3 B3 H5 King B2 මේකදී පෙන්තාල හරිකෘෂ්ණ ගොඩක් patiently play කරනවා Queen F6 A4 B6 Rook D2 Queen E5 E4 King H6 right මෙතන ඇත්තම rook d5 කියන move එක ඇත්තටම engine wise පේනවට ඒක human ටිකක් අමාරු move එකක් වගේ bishop d5 d5 මේකත් white completely winning variation එක කොහොම හරි එයා rook d6 හදලා තියෙනවා king g7 rook d4 king h6 knight d5 bishop g4 knight d3 bishop e6 king a2 king g5 knight d5 h4 finally g king h4 queen h4 and knight c7 bishop target करना bishop h3 rook d3 bishop g4 knight b5 right queen e7 play කරනවා මේක ඇත්තටම queen e1 තමයි a6 උත් best move එකක් විදිහට පෙන්නනවා මේක ලොකු වෙනසක් නැහැ knight d6 octopus knight queen f6 e5 very good move queen f1 rook d4 bishop attack කරනවා bishop එනවා rook check කරනවා king g5 and rook e4 king නැවත h6 වලට යනවා king b2 වෙලා queen c1 නවත්තනවා g5 knight b5 නැවත bishop f5 rook e2 bishop g4 rook g2 queen e1 e5 pawn ටාගට් කරනවා rook g4 කියන move එකට යන්න බෑ ඇත්තටම rook g4 කර queen d2 කැපෙනවා මෙතන එතකොට knight d4 ඉතාමත් හොඳ move එකක් queen e4 right king a2 play කරනවා bishop h5 knight c6 ඇත්තටම මේ වෙලාවේදී ඉතාමත්ම වටිනා move එකක් knight c6 bishop g6 knight e7 තවත් හොඳ move එකක් bishop eliminate කරන්න යන එක සහ මෙතන knight g8 check පොඩි repeat කිරීමක් කරලා යා h4 move එක තෝරගන්නවා ඒකත් ඉතාමත්ම හොඳ move එකක් g4 play කරනවා knight g8 check king g6 knight f6 queen attack කරනවා queen f3 වලට දැම්මම rook g1 rook g2 pawn එක කපන්න යන්නේ queen f5 තාමත්ම patiently king b1 play කරනවා සහ bishop g6 h5 තාමත්ම හොඳ move එකක් මෙතන h5 එක තරගේ අවසන් වෙනවා right මේ විදිහට පෙන්තාල හරිකෘෂ්ණ අපි කියනවා පරණ ප්ලේයර් කෙනෙක් විශ්වනාථ නානන්ට පස්සේ හොඳම කෙනා වුණේ පෙන්තාල හරිකෘෂ්ණ එයා අලුත් කෙනාව පරාද කරලා තියෙන සාමාන්‍ය එක වෙන දෙයක් ලංකාවේ පවා එක ගොඩක් වෙලාවට වෙනවා ලංකාවේ පෝ ටයිම් නැෂනල් චැම්පියන් ඉසුරු අලහකෝන් ගොඩක් වෙලාවට පරද්දනවා රානිදු දේශාන් ලියනගේ එහෙම ඒක සාමාන්‍ය වෙන දෙයක් පරණ ප්ලේස්ලා අලුත් ප්ලේස්ලා පරද්දනවා ඒකට හේතුව තමයි පරණ ප්ලේස්ලා කාලයක් මේ ෆීල්ඩ් එක ඩොමිනන්ට් කරන් ඉඳලා අලුත් අය එයාලා ඉස්සරහට ආවට යම් යම් ෆැක්ටර්ස් නිසා සමහරට පරණ අයගේ තරම් එක්ස්පීරියන්ස් එක සහ දැනුම සමහරලට අඩු වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහ තමයි තරගේ ඩිසයිඩ් වෙලා තියෙන්නේ. හරි ක්‍රිෂ්ණ පෙන්තාල versus අර්ගාසි අර්ජු මේ වගේ තරග රසක් මේ විදිහට ඇනලයිස් කරන්න කැමති නම් ඔයාලා මාත් එක්ක එකතු වෙන්න මේ YouTube channel එක subscribe කරන්න like කරන්න comment කරන්න ඔයාලගේ අදහස් බෙදා ගන්න එහෙනම් හැමෝටම ස්තුතියි මම
මම බුද්ධික අමරසිංහ කැන්ඩිඩේට් මාස්ටර්. thank you very much.